ළමයි මේ වචනවල සමහර අකුරු උච්චාරණය වෙන්නේ නෑ. Knife පිහිය, know දන්නවා, write ලියනවා, wrong වැරදි, climb නගිනවා, thumb මාපට ඇඟිල්ල, castle මාලිගාව, listen සවන් දෙනවා, whistle විසිල් කරනවා, honest අවංක, hour පැය, ghost හොල්මන, island දූපත, answer පිළිතුර, half භාගය, calm සංසුන්, talk කතා කරනවා, would කරනු ඇත, psychology මනෝවිද්‍යාව, receipt receipt පත, knife කේ අකුර කියන්නේ නෑ, know කේ අකුර කියන්නේ නෑ, write W අකුර කියන්නේ නෑ, wrong W අකුර කියන්නේ නෑ, climb B අකුර කියන්නේ නෑ, thumb B අකුර කියන්නේ නෑ, castle T අකුර කියන්නේ නෑ, listen T අකුර කියන්නේ නෑ, whistle T අකුර කියන්නේ නෑ, honest H අකුර කියන්නේ නෑ, hour H අකුර කියන්නේ නෑ, ghost H අකුර කියන්නේ නෑ, island S අකුර කියන්නේ නෑ, answer W අකුර කියන්නේ නෑ, half L අකුර කියවෙන්නේ නෑ, calm L අකුර කියවෙන්නේ නෑ, talk L අකුර කියවෙන්නේ නෑ, would L අකුර කියවෙන්නේ නෑ, psychology P අකුර කියවෙන්නේ නෑ, receipt P අකුර කියවෙන්නේ නෑ. ඉතින් පුතේ මේ වගේ එදිනෙදා භාවිතා වෙන ඉංග්‍රීසි වචන ඉංග්‍රීසි වාක්‍ය මුල සිට සරලව ඉගෙන ගන්න අදම අපිත් එක්ක එකතු වෙන්න..